ප්‍රදේශය අපගේ ගෝත්‍ර ගෝත්‍රයන් තුළ බේදයක් නොසුවෙන හෙළය අපගේ මිත්‍රයින්. ගුහෙර මරාදමය යුත්තේ ඔබ විසින්. අප දේවයකු මරාදමන්නේ නැහැමක. හෙළයෙකුගේ රුධිරය රාවණගේ අස්තපතේ ගෑවෙන්නේ නැහැ. එයයි සිදුවේ යුත්තේ. සුමාලි මහරජුරුවන්ගේ දේහය ගිරිබලකොටුවේ ආදාහනයෙන් පසු මා හෙළේ රජුන් බවට පත්වේ. ලෝකයේ හෙළදීපය සලකුණක් වන තරමටම හෙළයෙක් වීම ආඩම්බරයක් වන තරමටම සුන්දර සෞභාග්‍යමත් දේශයක් මා විසින් ගොඩනගා